Hello, buongiorno guys. මම ඔප්ෂන් ට්‍රේඩින් කරනවා කියලා ඔයාලටත් කිව්වා. මම එතකොට ඔප්ෂන් ට්‍රේඩින් කරන්න යූස් කරන ප්ලැට්ෆෝම් එක තමයි Quotex කියන්නේ. මම දැන් Quotex platform එකේ $2300කින් 1 minute time frame එකේ ට්‍රේඩ් එකක් ගන්න යන්නේ. ඒකට යූස් කරන්නේ මම මගේම කියලා හදපු සොෆ්ට්වෙයාර් එකක්. මේ සොෆ්ට්වෙයාර් එක PC users ලට වෙබ්සයිට් එක විදිහට තමයි හම්බෙන්නේ. දැනට EXE එකක් තාම හම්බෙන්නේ නෑ. මම ඒකත් ළඟදීම අප්ඩේට් එකක් දෙන්නම්. මොබයිල් යූසර්ස් ලට ඇප් එකක් විදිහට යූස් කරන්න පුළුවන් මේ ප්ලැට්ෆෝම් එක. එතකොට අපි මේකෙන් සිග්නල් එකක් ගන්න ට්‍රේඩ් එකක් දාලා බලමු. දැන් වෙලාව 8:43යි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඇනලයිස් ඩේටා කියන එක දෙනවා. එතකොට අපිට බයි පැත්තට සිග්නල් එකක් ආවා. මම දැන් බයි පැත්තට කියන අප් එකක් ප්ලේස් කරනවා. එතකොට අප් එක ප්ලේස් කරා මම ඔන්න. අපි බලමු මාකට් එක මොන පැත්තට යයිද කියලා. ඔයාලට පේනවා හොඳ බයි කැන්ඩල් එක ප්‍රෙෂර් එකකින් හැදීගෙන යනවා. අපේ සිග්නල් එක කියන්නේ අපේ සොෆ්ට්වෙයාර් සිග්නල් එක ඇකියුරේට් එක කොහොමද කියලා බලා ගන්න පුළුවන්. ඔන්න අපේ ට්‍රේඩ් එක වින් කරා. මම ඒකම තව සිග්නල් එකක් අරගෙන තව ට්‍රේඩ් එකක් දානවා. ඔව් මම ඒක දැම්මෙත් අර කැන්ඩල් එක. ඒ කියන්නේ අර ට්‍රේඩ් එක ඉවර වෙනවත් එක්කම තමයි මම මේ ට්‍රේඩ් එක ගත්තේ. එතකොට ඔයාලට පේනවා ඒ ට්‍රේඩ් එකත් ඩබල් එකේ යනවා. අපි බලමු අවසාන වෙද්දි මොනවා වෙයිද කියලා. ඔව් අපේ දෙවෙනි ට්‍රේඩ් එකත් ගානට ඇකියුරේට් එකට 100% වින් කරා. ඔයාලට පේනවා හොඳ ඇකියුරසි එකක් තියෙනවා අපේ මේ සොෆ්ට්වෙයාර් එකේ. එහෙනම් අපේ ටීම් එකට ජොයින් වෙන්න කැමති නම් ජොයින් වෙන්න. අපේ සර්විස් එක ෆුලි ෆ්‍රී කරන්නේ අපි. අපි ෆොරෙක්ස් ට්‍රේඩින් කරනවා ගොඩක්ම. ෆොරෙක්ස් ට්‍රේඩින් කරන්න ජොයින් වෙන්න සම්පූර්ණයෙන්ම ෆ්‍රී. මම තව බයිනරි ඔප්ෂන් ප්ලැට්ෆෝම්ස් කරනවා. එතකොට ඒ වගේ වීඩියෝ ඉස්සරහට ගේන්නම්. ඒ වලත් සොෆ්ට්වෙයාර්ස් හදලා තියෙන්නේ මම.